ආයතනයක තිබෙන සම්පත් නිවැරදිව කළමනාකරණය කරලා නිෂ්පාදන ක්‍රියාවලියට යොදා ගන්නා යන්ත්‍ර සූත්‍රවල නඩත්තු කටයුතු නිසි කලට වේලාවට කිරීම තුළින් ආයතනයේ ඵලදායීතාවය වැඩි කරගන්න පුළුවන්. නිසි නඩත්තු ක්‍රියාවලියක් භාවිතා කිරීමෙන් කාර්යක්ෂමතාවය වැඩි කරලා ව්‍යාපාරයේ පිරිවැය අඩු කරගන්න පුළුවන්. ඒ වගේම නිෂ්පාදනයේ ගුණාත්මක භාවය වැඩි කරගන්නත් පුළුවන්. බොහෝ පාරිභෝගිකයින් භාණ්ඩයක ගුණාත්මක භාවය හා මිලි පිළිබඳව සොයා බලන හින්දා නිවැරදි නඩත්තු ක්‍රියාවලියක් භාවිතා කිරීමෙන් අපට වෙළඳපොළ ජය ගන්න පුළුවන් වෙනවා. නිවැරදි නඩත්තු කටයුතු කිරීම සඳහා ඕඩු විසින් හඳුන්වා දෙන මේන්ටනන්ස් ඇප් එක කොහොමද අපිට භාවිතා කරන්න පුළුවන් කියලා මෙතන ඉඳලා අපි බලමු. ප්‍රධාන වශයෙන් මේන්ටනන්ස් වර්ග දෙකකට බෙදලා තියෙනවා. කරෙක්ටිව් මේන්ටනන්ස් සහ ප්‍රිවෙන්ටිව් මේන්ටනන්ස් කියලා. කරෙක්ටිව් මේන්ටනන්ස් එක කියන්නේ හදිසි බිඳ වැටීමක් කොහොමද අපි යථා තත්ත්වයට පත් කරන්නේ කියලා තියෙන ක්‍රියාවලිය තමයි කරෙක්ටිව් මේන්ටනන්ස් එකකින් කරන්නේ. ඊට පස්සේ ප්‍රිවෙන්ටිව් මේන්ටනන්ස් එක කියන්නේ හදිසි බිඳ වැටීමකට පෙර සැලසුම් කරන ලද නඩත්තු කටයුත්ත කොහොමද කරගෙන යන්නේ කියන එකයි. හරි, දැන් අපි මෙතනින් ඉල්ලා බලමු ඕඩු ඩෑෂ්බෝඩ් එකකින් ඕඩු මේන්ටනන්ස් ඇප් එක සිලෙක්ට් කරගෙන කොහොමද මේ ක්‍රියාවලිය කරගෙන යන්නේ කියලා. දැන් අපි ඉන්නේ ඕඩු ඩෑෂ්බෝඩ් එකේ. ඕඩු ඩෑෂ්බෝඩ් එකේ මෙතන තියෙන මේන්ටනන්ස් ඇප් එක මේක ගන්න ඕනේ අපි. දැන් අපි ඉන්නේ ඕඩු වල මේන්ටනන්ස් ඩෑෂ්බෝඩ් එකේ. මෙතන උඩ තියෙනවා ඕඩු මේන්ටනන්ස් එකේ මෙනු එක. මේ මෙනු එකේ අපි බලමු ඉස්සෙල්ලාම මේ කන්ෆිගරේෂන් කියන මෙනු එක. ඒකේ මොනවද තියෙන්නේ කියලා. කන්ෆිගරේෂන් වල තියෙනවා මේන්ටනන්ස් තීම් එක. මේ මේන්ටනන්ස් තීම් සබ් මෙනු එක මාර්ගයෙන් හදාගත්ත තීම් එක තමයි මෙතන මේ පෙන්නන්නේ ඉන්ටර්නල් මේන්ටනන්ස් කියලා. මේක ඇතුළට ගියහම බලන්න පුළුවන්. මෙතන තියෙනවා ඉන්ටර්නල් මේන්ටනන්ස්. ඒක තමයි මේ පෙන්නන්නේ තීම් එක විදිහට ඉන්ටර්නල් මේන්ටනන්ස් කියලා. ඊට පස්සේ කන්ෆිගරේෂන් වල ඊළඟට තියෙනවා equipment categories. දැන් මෙතන equipment categories set එකක් හදලා තියෙනවා. මේ හදපු equipment categories ටික ඒ equipment categories ටික හදන්න භාවිතා කරේ මෙන්න මේ Excel sheet එක. මේකේ තියෙනවා දැනට අපේ flow එකේ තියෙන machine සහ ඒවා පිළිබඳ විස්තර. මෙතන ගත්තා මේ CNC and VMC machine කියන එක category එකක් විදිහට, manual lathe machine එක category එකක් විදිහට, එතකොට radial drill machine කියන එක category එකක් විදිහට ඔය විදිහට මේ Excel sheet එකේ මෙතන මේ හදලා තියෙන්නේ equipment categories. හරි, මේක ඇතුළට ගියාම බලන්න පුළුවන් කොයි විදිහටද මේ කැටගරි ටික සෙට් වෙලා තියෙන්නේ කියලා. මෙතන දැනට පෙන්නනවා එක කැටගරි එකක් යටතේ කොච්චර equipment ප්‍රමාණයක් තියෙනවද, මේ කැටගරි එක යටතේ කොච්චර මේන්ටනන්ස් ප්‍රමාණයක් මේ වෙනකොට ගිහිලා තියෙනවද කියලා. දැනට මොකුත් මේන්ටනන්ස් නැති හින්දා මෙතන 0 එක පෙන්නනවා. මම දැන් මේ CNC එකට ඇඩ් කරලා තියෙන equipment පහක්, ඒ පහ තමයි මෙතනින් පෙන්නන්නේ. හරි, කියන්නේ මෙතනින් පෙන්නන්නේ ඒ configuration menu එක. මෙතන තියෙනවා equipment කියලා menu එකක්. මෙතන තියෙනවා machine and tools කියලා. මේ menu එක ඇතුළට ගියාම මෙතන පෙන්නනවා අර එක එක category එක යටතේ add කරලා තියෙන machine මොනවද කියලා. දැන් මෙතන මම CNC category එක යටතේ පහක් add කරලා තියෙනවා. ඒ පහ තමයි මෙතන equipment වල category වල CNC and VNC machine කියලා ගත්තාම මෙතනින් පෙන්නන්නේ පහක් කියලා. මෙතනින් ගිහිල්ලා අපිට මොනවද equipment කියලා බලන්න පුළුවන්. මේ තියෙන්නේ ඒ category එක යටතේ add කරලා තියෙන equipment පහ. එහෙම නැත්නම් මේ equipment list එකෙන් බලන්න පුළුවන් මොනවද
machine and tools මොන කැටගරි එක යටතේද මේවා ඇඩ් කරලා තියෙන්නේ කියලා. දැන් අපි මේ එක equipment එකක් open කරගෙන බලමු මොනවද මේ ඇතුලේ තියෙන විස්තර කියලා. දැන් අපි මම ගන්නවා CNC 1 කියන machine එක equipment එක. දැන් මේ list එකේ තියෙනවා මෙතන CNC 1 එක. මේකේ විස්තර තමයි මේ CNC 1 කියන එකේ විස්තර තමයි මම මේ Odoo එකේ machine එකටත් add කරගෙන තියෙන්නේ. CNC 1 එක ඇතුළට යනවා එක equipment එකක්. ඒ කියන්නේ machine එකක් ගත්තාම ඒකේ විස්තර මේ විදිහට input කරන්න ඕනේ. මෙතනින් equipment එකේ නම දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතනින් select කරන්න category. මේ drop down එකෙන් අතන මේ configuration වල set කරලා තියෙන categories ටික පෙන්නනවා. ඒකක් select කරන්න ඕනේ අදාළ එක. ඊට පස්සේ මේක use කරන්නේ කවුද? department එකක් use කරනවද? employee කෙනෙක් use කරනවද? එහෙම නැතිව වෙන මොන හරි use කරනවද කියලා මෙතනින් අපි මේ equipment list එකට පළවෙනි අවස්ථාවේ දෙනකොට දෙන්න ඕනේ. ඊට පස්සේ මොන department එකේද පාවිච්චි කරන්නේ? මෙතන department තියෙනවා අපේ department list එකේ department එක දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතන maintenance team එක අර අපි create කරලා තියෙන team එක කවුද technician කියලා දෙන්න ඕනේ. technician කෙනෙක් ඉන්නවනම් මොන location එකද පාවිච්චි කරන්න කියලා අපිට දෙන්න පුළුවන්. එහෙම නැත් location එක එහෙම නැත්නම් මොන work center එකද. දැන් අපි manufacturing flow එකේ මේක work centers වලට අපි work centers ගොඩක් වෙන් කරලා තියෙනවා. ඒ වෙන් කරලා තියෙන work center එකේ මොන work center එකේද මේක පාවිච්චි කරන්න කියලා මෙතනින් දෙන්න ඕනේ. ඊට අමතරව මෙතන තියෙනවා tab තුනක් description tab එකක් තියෙනවා. මෙතනින් දෙන්න පුළුවන් මම මේ දැනට දීලා තියෙන මේ Excel එකේ දීලා තියෙනවා මේකේ description එකක්. ඒකම තමයි මම copy කරලා අරන් තියෙන්නේ තින්ද. ඒ වගේම product information යටතේ දෙන්න පුළුවන් කවුද vendor ගේ reference එක, මොකද්ද model එක, අදාළ machine එකේ serial number එකක් තියෙනවා නම් serial number එක. මේ machine එක effect වෙන්නේ කවදා ඉඳන්ද? ඒ කියන්නේ වැඩ පටන් ගන්නෙ කවදා ඉඳන්ද? අලුතෙන් machine එකක් ගෙනාවා නම් ඒක high කරලා වැඩ පටන් ගන්නෙ කවදා ඉඳන්ද? ගෙනා දවසට තිබ්බ cost එක, warranty එකක් තියෙනවා නම් warranty expire වෙන්නේ කවද්ද කියලා මෙතනින් දෙන්න පුළුවන්. එතකොට මෙතන effective date එක මෙතන තියෙනවා කවදා ඉඳන්ද මේක වැඩ පටන් ගන්නෙ කියලා. දැන් අපි ඉන්නේ product information tab එකේ. ආයෙ තියෙනවා maintenance tab එක. මේ maintenance tab එකේ මෙතනින් දෙන්න පුළුවන් මේ machine එකක් preventive maintenance ගොඩට දානවා නම්. ඒ කියන්නේ breakdown එකක් වෙන්න ඉස්සෙල්ලා අපි සැලසුම් කරපු විදිහට මේ machine maintain කරගෙන maintenance කරගෙන යනවා නම්, ඒ කියන්නේ service කරගෙන ඒවා කරගෙන යනවා නම් ඒ maintenance frequency එක මෙතනින් දෙන්න. මාස හෝ දවස් කීයකට සැරයක්ද මේ preventive maintenance එක අපි කරන්නේ. ඒක මේ preventive maintenance එකක් කරන්න කොච්චර පැය ගණනක් යනවද? ඒක මෙතනින් දෙන්න පුළුවන්. ඒ වගේම expected mean time between failure මේක මෙතනින් දෙන්න. මේ වගේ මේ date set කරන්න පුළුවන්. දැන් මෙතන අපි දැන් set කරලා නැහැ මේ item එකට preventive maintenance frequency එකක්. දැන් මේක save කරලා මේ විදිහට බලපුවාම අපිට මේ item එකේ පෙන්නනවා මේක දැන් මේක install කරලා තියෙන්නේ 11 වෙනි මාසේ පළවෙනිදා. අපි මේක preventive maintenance list එකට add කරලා නැහැ. ඒ කියන්නේ අපි මේක ඊළඟට මේක high කරපු දාසෙලා කොච්චර කාලෙකින්ද මේක maintenance කරන්න කියලා add කරලා නැති හින්දා තමයි මේ next preventive maintenance කියන එක මේ විදිහට enable වෙලා නැත්තේ. අපි මේකට දෙනවා නම් install කරපු දවසේ ඉඳලා දවස් ගානකින් අපේ schedule එකක් හදාගෙන මාස දෙකෙන් දෙකට හෝ තුනෙන් තුනට කරනවා වගේ schedule එකක් තියෙනවා නම් මෙතනින් දෙන්න ඕනේ දවස් ගාන install කරපු දවස් කීයකින්ද අපි මේකේ preventive maintenance එකක් කරන්නේ. මේ විදිහට දවස් ගාන දීලා මේක save කරපුවාම මෙතනින් පෙන්නනවා මේකේ preventive maintenance එක කරන දවස. හරි දැන් අපි ඉන්නේ CNC 1 එකේ. මේක install කරලා තියෙන්නේ 11 වෙනි මාසේ 1 නොවැම්බර් 1 වෙනිදා. ඊළඟ මේක මෙයා සිස්ටම් එකෙන් කියනවා අපි දෙන්නේ දවස් ගාන දුන්නාට පස්සේ මේක කියන ඊළඟ preventive maintenance එක තියෙන්නේ 12 වෙනි මාසේ 1 වෙනිදා. ඒ කියන්නේ දවස් 30ක් ගියාට පස්සේ. හරි ඒ විදිහට machine එකක් install කරාට පස්සේ මේ details අපි fill කරන්න ඕනේ. මේ අනුසාරයෙන් තමයි අපිට මේකේ system එකේ තියෙන preventive maintenance calendar එක ඒ calendar එකට data enter වෙන්නේ සහ ඊට අමතරව මේ equipment එකෙත් පෙන්නනවා. අපි දැන් මේ equipment එකට ගිහිල්ලා බැලුවොත් ඒකේ පෙන්නනවා
CNC 1 එකේනේ අපි ඉන්නේ equipment list එකට ගිහිල්ලා බැලුවොත් දැන් CNC 1 එකේ පෙන්නනවා මෙතන December 1st කියලා මේ විදිහට date එකක් පෙන්නනවා. එතකොට මේ list එක බලපුවාම අපිට දැනගන්න පුළුවන් මේ machine එකේ preventive maintenance එකක් තියෙනවා December මාසේ 1 වෙනිදා. ඒ වගේ system එකට machine add කරනකොට ඒ කියන්නේ equipment add කරනකොට පළවෙනි අවස්ථාවේදීම අර keyword details ටික fill කරපුවාම equipment list එක මාර්ගයෙන් බලා ගන්න පුළුවන් ඊළඟ preventive maintenance එක තියෙන්නේ කවද්ද කියලා ඕන කෙනෙකුට ඕන maintenance එක maintain කරන ඕන කෙනෙකුට බලා ගන්න පුළුවන්. ඒ මම පින්නුවේ equipment එක කොහොමද detail enter කරන්නේ කියලා. ඒ වගේම මේ තියෙන්නේ මුලින් මේ coil inserting machine එකටත් ඒ වගේම data enter කරලා තියෙනවා. මේකෙත් අර Excel sheet එකේ ටික මම description එකට copy කරා. product information තියෙනවා නම් ඒවා මෙතන දාන්න පුළුවන්. මේ තියෙන්නේ මේක install කරපු දවස. මෙතන maintenance tab එකේ මම දාලා තියෙනවා මාසය 11/24 කියන්නේ දවස් ගණනක් දාලා තියෙන්නේ. දවස් 10කින් කරනවා කියලා දාලා තියෙන්නේ. ඒක තමයි මේක save කරාට පස්සේ පෙන්නන්නේ. මේ දවස් 10 ගියාම කවද්ද එන date එක කියලා. මේ විස්තර පෙන්නනවා අපිට equipment list එකේ මේ විදිහට mark කරලා මෙතන මේ කළු පාටින් දැන් පෙන්නන්නේ මේ machine දෙකටම preventive maintenance තියෙනවා. කවදාද තියෙන්නේ කියන එක තමයි මේ විදිහට බලා ගන්න පුළුවන්. ඕ වගේ ආයතනයේ තියෙන සියලුම equipment මේකට ඇතුළත් කරලා හරියට date set කරොත් ඕන අවස්ථාවක බලා ගන්න පුළුවන් අදාළ machine එකේ කවදාද preventive maintenance එක තියෙන්නේ කියලා.